අයිබෝන් කියලා පිළිගන්නවා කොස්ටෙක් සොලියුෂන් channel එක වෙත. අද මම කියලා දෙන්න හදන්නේ Bartender වගේම තවත් software එකක් ගැන. මේකත් label software එකක්. මේක label shop කියලා කියන්නේ මේක. මේක TSC සහ Zenpert කියන printers company දෙකේ එකතු වෙලා තමයි මේ software එක release කරන්නේ. ඉතින් මේ label shop කියන version එක වැඩ කරන්නේ TSC හා Zenpert කියන printers brand වලට විතරයි. හරි අපි බලමු මේ කොහොමද ඉන්ස්ටෝල් කරන්න කියලා මේ ඩවුන්ලෝඩ් කරන්න කොහොමද කියලා. මුලින්ම මේ ලින්ක් එක මම දාලා තියෙන ලින්ක් එක description එකේ මේ පහළ description එකේ තියෙනවා. එතනින් ඔයාලට යන්න පුළුවන්. හරි මේක දැන් මෙහෙම ඩවුන්ලෝඩ් කරගන්නවා මම. හරි දැන් ඩවුන්ලෝඩ් කරන් ඉවරයි. මම දැන් මේක සේව් කරන්න වෙනම ෆෝල්ඩර් එකට එක්ස්ට්‍රැක්ට් කරගන්නවා. හරි ඊට පස්සේ මම මේක ඉන්ස්ටෝල් කරන්න හදන්නේ. මේ විදිහට කන්ටිනියු දෙනවා. ලේටස්ට් version එක දාගන්න. කන්ටිනියු කරන්න. මෙගාබයිට් 18 වගේ පොඩි ෆයිල් එකක් තිබ්බේ. ඉතින් Bartender වගේ ඉන්ස්ටෝල් වෙන ලොකු වෙලාවක් යන්නේ. දැන් ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. හරි ඕපන් කරලා බලමු. මේ තියෙන ඉන්ටර්ෆේස් එක මමගේ ඊළඟ වීඩියෝ එකකින් මම අරන් එන්නම් කොහොමද මේකේ Bartender වගේ ලේබල් එක ඩිසයින් කරන්න කියලා.